right exercise number 5 right මෙන්න මේ table එක අලුත් workbook එකක් අරගෙන අලුත් book එකක් අරගෙන excel book එකක් අරගෙන මෙන්න මේ table එක හදාගන්නකෝ මෙන්න මේක right මේ formattings වලට හදන්න ඕනේ දැන් මෙතන මේ cell දෙකක් merge කරලා තියෙනවා හරි එතකොට ඔයගොල්ලෝගේ excel worksheet එක මෙන්න මෙහෙම තියෙන්න ඕනේ මේ විදිහට right මෙහෙම තියෙන්න ඕනේ මේක save කරන්න කියලා කියනවා arrive tourist arrival කියලා tourist කියලා save කරන්න කියලා කියන්නේ title එකක් මුලින් දාන්න ඕනේ අපි මේක මුලින්ම හදාගමු right මේක හදාගන්න මම ටක් කරලා හැමෝටම පේනව නේද මේක මේ ස්ක්‍රීන් එක පේනව නේද එතකොට මේ එක්සර්සයිස් එකේ තියෙන්නේ මෙන්න මේ ටේබල් එක දාන්න කියලා තියෙනවා අපේ වර්ක් බුක් එකට ඒකට සේව් කරන්න කියලා තියෙනවා tourist.xls කියලා ඊට පස්සේ දැන් මේකේ ඔයගොල්ලන්ට බලපුවම පේනවා මේ country කියන එක තියෙන්නේ A1 සහ A2 කියන සෙල් දෙක merge කරලා right එතකොට මම මේ දෙක select කරලා right click කරලා මට පුළුවන් මේක merge වලට යන්න right format cells වලට ගිහලා මෙතනින් merge කරන්න පුළුවන් right මෙතනින් merge කරන්න පුළුවන් ඊට වැඩි ලේසි මේ දෙක select කරලා ඔයාලගේ Excel වල තියෙනවා alignment කියන group එකේ home tab එකේ merge and center කියලා option එකක්. ඒකෙන් merge කරනවා. මෙන්න මේ B1 C1 කියන cell දෙක select කරලා මෙතනින් merge කරන්න පුළුවන්. right? ඊට පස්සේ මෙන්න මේ cell දෙක D1 D2 ඊට පස්සේ E1 E2 F1 F2 කියන cell ටික merge කරන්න ඕනේ. right? මේක බලපුවම අපිට පේනවා මේ ටික merge වෙලා තියෙනවා. right? right මම ටක් ගාලා මේ ටික merge කරනවා. මේක select කරලා merge කරනවා. merge and center කියන option එක දාගන්න. right හරි ඊට පස්සේ අපේ එක්සර්සයිස් එකේ තියෙන්නේ මේකේ බෝඩර් එකක් දාගන්න ඕනේ ටේබල් බෝඩ් එකක් දාගන්න ඕනේ ඒතර අපි දන්නවා කොහොමද බෝඩ් එකක් දාන්නේ ටේබල් එකෙන් සිලෙක්ට් කරවුවා සම්පූර්ණ ටේබල් එක right දැන් අපේ තියෙන්නේ F1 දක්වා F කියන කොලම් එක දක්වා මේක සිලෙක්ට් කරලා මට පුළුවන් මෙතනින් more borders වලට ගිහිල්ලා right outline එක බෝඩ් එක සාමාන්‍ය thick බෝඩ් එකක් දාන්න කියලා තියෙන්නේ thick කියන style එක select කරලා outline එක apply කරනවා inside එකට මම dotted line board එක select කරලා inside කියන එක apply කරනවා කරලා okay කරනවා right හරි board එක හරි එතකොට main board එකක් දාන්න පුළුවන් ඔක්කොම thick line එකක් හරි thin line එකක් හරි දාන්න පුළුවන් right ඊට පස්සේ කියනවා මේ title row එක bold and center කරන්නලු title row කියලා මේක right ඒක bold and center කරනවා කොහොමද center වෙලා තියෙන්නේ මෙතනින් අපිට center වෙලා නැත්තම් මේක left align වගේ වෙලා තියෙනවා නම් මේක මම vertical center කරනවා ඊට පස්සේ horizontally center සහ vertically middle කියන alignment එකට ගන්නවා right මෙහෙම right ඒක center කරන්න කිව්වම ඇත්තටම center කියලා කියන්නේ මේ horizontally අපි මේ center කරන්නේ සාමාන්‍ය center left align center right කියලා right ඒක අපි vertically ගත්තොත් එහෙම top තියෙනවා middle තියෙනවා bottom තියෙනවා right මේ දෙකේම මම මැදට ගන්නවා center සහ middle කියන option වලින් right ඊට පස්සේ මේ header row එක හදන්න කියනවා calibri කියන font style එකට right ඉතින් වෙන style එකක් කියලා තිබුණොත් අපිට ඒ style එක select කරන්න පුළුවන් right මේක දාන්න කියන්නේ calibri කියන font style එක bold කරලා තියෙනවා size එක 12යි right text formatting එච්චර මම කරන්නේ නැහැ word වල කරන්නේ නැති merge කරවුවා ඊට පස්සේ මේක title එක දාන්න ඕනේ tourist arrival to Sri Lanka කියලා right title එක දාන්න මට මේකට අලුතෙන් තව rows දෙකක් එකතු කරන්න ඕනේ right දෙකක් හෝ එකක් ඒක මම පළවෙනි row එක උඩ right click කරලා insert කියන option එකේ insert කරනවා තව rows අවශ්‍ය ප්‍රමාණය right එතකොට මම මෙන්න මේ සම්පූර්ණ table එක තියෙන columns ටික select කරලා right A1 to F1 කියන cell ටික select කරලා ඒක merge කරගන්නවා merge and center කියන option එක දානවා ඒකලා අපේ title එක මම මෙතෙන්ද දාගන්නවා right title එකත් අවශ්‍ය විදිහට font වලින් size එක හදලා color එකක් දාලා අපිට format කරන්න පුළුවන් right ඊට පස්සේ ගත්තොත් එහෙම මේකේ sheet එක tourist arrivals කියලා rename කරන්න කියලා තියෙනවා දැන් default sheet name එක තියෙන්නේ මේකේ sheet 1 කියලා මෙතන sheet 1 කියලා මම ඒක right click කරලා sorry
delete නෙමෙයි right click කරලා rename කියන option එකට ගිහිල්ලා මේකට දානවා tourist arrivals කියලා අපිට type කරන්න පුළුවන් එහෙම නැත්නම් copy කරලා ගන්න පුළුවන් right ඕගොල්ලෝ type කරන්න right ඒක තමයි මේකේ formattings වල තියෙන්නේ right තව විනාඩි කීපයක් දෙන්නම් formattings හදාගත්තේ නැති අයට පුළුවන් මේ විදිහට ටග් ගාලා table එකේ formattings ටික හදාගන්න right ටග් ගාලා හදාගන්න මාන්න හදාගත්තේ නැති අය formattings හරි ඒ ටික හැමෝම කරගන්න නැති ඒකට ලේසි ඊට පස්සේ තියෙන්නේ මෙන්න මෙහෙම කැල්කුලේෂන් ටික හොඳට කියවා ගන්න කොහොමද කරන්න කියලා ඉන්ස්ට්‍රක්ෂන් ටික තියෙනවා රයිට් දැන් මම කරලා පෙන්නන්නම් හැමෝම බලා ගන්න රයිට් කරලා ඉවරයි ඊළඟ කැල්කුලේෂන් ටික කරන්න රයිට් මේක කියනවා total tourist arrival in 2018 and 19 මෙන්න මේ total එක කැල්කුලේට් කරන්නලු 2018 සහ 2019 right make it a total tourist arrival in 2018 and 2019 at the bottom of each column right I can calculate the following using excel functions when make it මෙන්න මේ B16 කියන සෙල් එකේ B16 කියන සෙල් එකට ගන්න ඕනේ මෙන්න මේ ටික එකතුව right මේ ටික එකතුව ආයෙත් කලින් චූටි දෙයක් තියෙනවා මෙන්න මේ digits වලට මේ numbers වලට අපිට 1000 separators apply කරන්න කියලා කියනවා. කියන්නේ ඒක readable වෙන්න right මම මේ ටික ඔක්කොම select කරලා right click කරලා format cells වලට ගිහිල්ලා number formatting එකක් කරන්න තියෙන. ඒ නිසා number කියන tab එකට ගිහිල්ලා මේකේ මෙන්න මෙතන decimal place 0 using 1000 separator කියන එක apply කරනවා. right හරි ඊට පස්සේ මේකේ total එක හොයන්න කොහොමද මම අපි අන්තිමට කරපු විදිය සමාන කිරීමේ ලකුණු දැම්මා sum bracket එක open කරා මොන cell වලද මෙන්න මේ B5 ඉඳලා B15 දක්වා තියෙන cell වල right කරලා bracket එක close කරලා enter කරනවා right එතකොට sum එක එනවා right එතකොට ඒ වගේමයි මෙන්න මේ cell එකේ right ඒ කියන්නේ C16 කියන cell එකේ එකතුව ගන්න කොහොමද මම වෙන විදිහකට කරන්න මේකේ insert functions වලට ගිහිල්ලා මේකෙන් sum කියන function එක ගන්නවා right ඊට පස්සේ මොන numbers වලද මම මේක select කරනවා මෙන්න මේ C5 ඉඳලා C15 දක්වා C5 ඉඳලා C16 කරලා okay කරනවා right ඒ විදිහට මේ දෙකේ එකතුව ගන්න පුළුවන් right මෙන්න මෙතන පොඩි ඒගොල්ලෝ පෙන්නනවා error එකක් නෙවෙයි අතන මේක කියනවා මෙන්න මේ message එකක් මේක කියනවා the formula in the cell refer to a range that has additional number adjacent to it. ඒ කියන්නේ එයා හිතනවා මේකත් එකතු කරන්න තියෙන ඉලක්කමක් කියලා. ඒ කියන්නේ මේ ඉලක්කම් ටික ඔක්කොම අපිට එකතු වෙලා තියෙන. එයා හිතනවා අපිට මිශ්‍රලා තියෙනවා මේක කියලා. ඒක තමයි ඔය කියන්නේ. right? කියන්නේ මේ සෙල් වලට adjacent යාබද සෙල් එකක් තියෙනවලු. ඒකේ තියෙන value එක එකතු කරලා නැහැ කියලා කියන්නේ. හරිද? මොකද අපි අවශ්‍ය ටික එකතු කරලා තියෙන්නේ. හරි. right. කාටවත් ප්‍රශ්න තියෙනවා අහන්න. in the difference column calculate the increase or decrease in total tourist in 2018 with respect to 2019 මේ 19 වල ගත්තාම 18 වල ඉඳලා වැඩිවීමක් තියෙනවද නැද්ද කියලා හදන්න කියලා calculate කරන්න කියලා කියන්නේ right ඒ කියන්නේ මේක ඒ කියන්නේ 19 දී ආපු ගාන 18ට වැඩිය වැඩිද right වැඩි නම් දාන ලකුණක් එන්නේ එහෙනම් මම කරන්නේ මෙන්න මේ C5 කියන එක right ඒකෙන් අඩු කරනවා B5 කියන ඉලක්කම. එතකොට මේක වැඩිවීමක් නම් ධන ඉලක්කමක් එනවා. right කොහොමද කරන්නේ මම සමාන කිරීම ලකුණු දාලා C5 B5 දැන් ජනවාරි මාසෙදී 2019 ජනවාරි මාසෙදී 2018ට වැඩිය මෙන්න මෙච්චර ගාණක් වැඩියෙන් ඇවිල්ලා තියෙනවා. right අපිට ඒක මෙහෙම බලන්න පුළුවන් අනිත් ඒවා කොහොමද කියලා. ඒක සමහර මාසවල අඩු වෙලා මේ 2019 අප්‍රේල් ගත්තොත් ඊට කලින් අවුරුද්දේ අප්‍රේල් 2018 අප්‍රේල් වල ආවට වැඩිය මෙන්න මේ 13457ක් අඩුවෙන් ටූරිස්ට්ලා එන්න තියෙනවා. right so මේ අඩුවද වැඩිද කියලා මේකෙන් කැල්කියුලේට් කරගන්න පුළුවන්. right හරි. ඊට පස්සේ C part එකේ කියනවා in the projected arrival. හරි. ඒ කියන්නේ අපි පුරෝකථනයක් කරනවා. right අපි පුරෝකථනය කරනවා මේ 2020 දී කොච්චර එයිද කියලා. right ඒක ඒගොල්ලෝ කියනවා 105ක වැඩිවීමක් තියනවලු calculate the projected arrivals as 5% increase of the arrival of මේක වැඩි 2019 නේ මේක 2019 වෙන්න ඕනේ 2019 ට වැඩි 105ක් වර්ධනය වෙයි කියලා හිතනවා right මේක 19 වෙන්න ඕනේ sorry මේක 2019 වෙන්න ඕනේ හරිද ඒතර කොහොමද අපි ඒක හදන්නේ මීට වැඩිය 105ක් වැඩි
ඒ කියන්නේ මේ අවුරුද්ද 100ක් ආව නම් මේ අවුරුද්ද කීයක් එනවද 2019 දී 100ක් ආව නම් 2020 දී කීයක් එයිද කියන්න මම 2019 දී ආව ගානට වැඩිය 2020 දී අපි හිතනවා 105ක් ඉන්ක්‍රීස් වෙයි වැඩි වෙයි එහෙනම් 2019 දී 100ක් ආව නම් 2020 දී කීයක් එයිද කොහොමද කරන්නේ 2019 ට වැඩි 105ක් වැඩි. ඒ කියන්නේ 2019 දී 100ක් ආව නම් මේකේ දෙනවා 105ක්. right? එහෙනම් මේ ඇවිල්ලා තියෙන 2,44,000ක් කියලා හිතන්නකෝ. කොහොමද අපි ෆෝමියුලා එක ලියන්නේ මෙතන? right? සමාන කිරීමේ දාන ලකුණු දානවා. මම කියනවා 100ක් ආව නම් 105ක්. ඒ කියන්නේ 105 බෙදන්න ඕනේ 100. right? ඒක වැඩි කරන්න ඕනේ ඒ අවුරුද්දේ ඒ මාසේ ආපු ගානේ right එන්න මේ 100ක් ආව නම් 105ක් වෙනවා කියලා නේ කියන්නේ. ඒතකොට ඔය අනුපාත වැඩි කරන්න ඕනේ මෙන්න මේ 19 ආපු ගාන. right ඒතකොට මෙන්න මේ ගාන එනවා මේ. දැන් මෙතන ඇවිල්ලා තියෙන 2,47,000යි මෙතන 2,57,000යි. මිනිස්සු නෙන්නේ නේ. මෙන් භාගේ ඉන්නේ නෑනේ. right ඒ නිසා අපි මේක වට එනවා රවුන්ඩ් අප් කරනවා. right මට මේකම අනිත් ඒවාටත් පාවිච්චි කරන්න පුළුවන්. right මෙන්න මේකේ ටෝටලක් උන්නේ නේ. මේ දෙකේ වෙනස ඇති කියන්නේ ඩිෆරන්ස් එක මේ බලලා තියෙන්නේ 18ට ආවට වැඩිය 19 දී කොහොමද වෙනස කියලා. right හරි ඒකත් කමන්නේ නැහැ. එම් බලවුවත් ප්‍රශ්නයක් නැහැ. මට පුළුවන් මේක දැන් මේ රවුන්ඩ් කරන්න. right ඒක නම්බර් ෆෝමැටින් එකක් තියෙන්නේ. මම රයිට් ක්ලික් කරලා ෆෝමැට් සෙල්ස් වලට ගිහිල්ලා මේක මම කරන්නේ අතන ඉස්සලාම මේක මේ ඩෙසිමල් ප්ලේසස් බිඳුවකට හදනවා. ඩෙසිමල් ප්ලේසස් නැහැ. right ඊට පස්සේ මේක 1000 separators පාවිච්චි කරනවා. right right ඔව් මෙහෙම කරන්නේ බලාගන්න. දැන් මේක කියන්නේ 19 ආවට වැඩිය 100ට 5ක්. ඒ කියන්නේ මෙතන 100ක් ආව නම් මෙතන 105ක් එනවා. ඔකනේ කියන්නේ 100ක් ආව නම් මෙතෙන්දී 105ක් එනවා. right එතකොට අපේ සමීකරණය අපි ලියන්න වෙන්නේ මෙන්න මෙහෙමනේ. right 100ක් ආව නම් 105කින් 505කින් වැඩි වෙනවා කියන්නේ 100ක් ආව නම් 105 දෙනෙක් එනවා. right ඒක වැඩි කරන්න ඕනේ අපි ආපු ලක්ෂ 2යි කියලා හිතන්නකෝ. right ඇවිල්ලා තියෙන ලක්ෂ 2යි නේ ලක්ෂ 2කින් වැඩි කරනවා. ඒකට ෆෝමියුලා එක ලියන්නේ මෙන්න මෙහෙම. right ඒකට මෙන්න මේ අනුපාතය තමයි ෆික්ස්. right මේක තමයි අපි සෙල් ඇඩ්‍රස් එක දෙන්න ඕනේ. 105 බෙදීම 100 කියන එක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. right කොහොමද අපි ලියන්නේ? ස්ක්‍රීන් එක පේනව නේද මොකටද? හරි. මම සමාන කිරීමේ ලකුණු දාලා right දැන් මේ ඉස්ලාම් 100 105 100ෙන් බෙදලා ඉන්න බෑ. මට ඉතින් මෙතන ඕනේ මේ ෆෝමියුලා භාගය වුණත් ලියන්න පුළුවන් ඈ. right දැන් මම ලියනවා 105 බෙදීම 100. right ඉස්සෙල්ලාම කරන්න ඕනේ. ඒන එක වැඩි කරන්න ඕනේ මේ සෙල් එකේ තියෙන ගාණි. 2019 වගේ 105ක් නේ වැඩි වෙන්නේ. එහෙනම් මේකේ C5 කරලා enter කරනවා. right මම මේක කරලා යන්නම්කෝ. සමාන කිරීමේ ලකුණු දැම්මා. right 105 බෙදීම 100. right එහෙම නැත්නම් අපිට පුළුවන් 105 පහෙන් මේ 105 වැඩි කිරීම කියලා මේක දෙන්නත් පුළුවන්. right සමීකරණය 105 වැඩි කිරීම මෙන්න මේ ඉලක්කම. ඒක බෙදෙනවා 100. කොහොම හදා ගන්නත් පුළුවන් ඉතින් අවශ්‍ය නම්. right ඔය දෙකම එකයි. ඒ කියන්නේ අපි අර ඉස්සර ලිව්වා වගේ සමීකරණේ චුට්ටක් අපි පද හෙට මෙහෙට කරනවා. right දැන් මේ තියෙන 105 වැඩි කරනවා ලක්ෂ 2කින් කියලා තිබ්බත් හරියනේ. 105 වැඩි කරනවා ලක්ෂ 2කින් ඒක බෙදෙනවා 100. හරිනේ. right 105 ආපු ගානෙන් වැඩි කරලා 100ෙන් බෙදුවත් හරි. right right අපිට ඊට පස්සේ ඒ ෆෝමියුලා එක අනිත් 15 වලට පාවිච්චි කරන්න පුළුවන්. right පාවිච්චි කරලා දැන් මේක ෆෝමැට් කරන්න ඕනේ. දැන් මේ තියෙන්නේ 450.95. එහෙම වෙන්න බෑනේ. මිනිස්සු භාගෙන්නේ නැහැනේ. right මම මේකේ මෙන්න දශම ස්ථාන ඩෙසිමල් ප්ලේසස් ගන්න 0 කරනවා. ඊට මේකෙත් දානවා මෙන්න මේ ඉලක්කම් 3න් 3ට වෙන් කරනවා. කියවන්න ලේසියෙන්. right මම මේක රයිට් ක්ලික් කරලා ෆෝමැට් සෙල්ස් වලට ගිහිල්ලා right number කියන කැටගරි එකේ decimal places 0 1000 separate apply කරලා okay කරනවා. right හරි ඒ විදිහට මට පුළුවන්
මේ projected arrival for 2020 කියන එක fill කරගන්න. right කොහොමද ඒක කරන්නේ මෙතන. right ඊළඟ එකේ තියෙන්නේ part D වල right part D වල තියෙන්නේ in the year status column display status has increased if the arrival in 2019 has increased when compared with the arrival in 2018. Display decrease otherwise. ඒ කියන්නේ 19 ආපු ගාන 18ට වැඩිය වැඩි නම් එතන increase කියලා වැටෙන්න ඕනේ. 19 ආපු ගාන 18ට වැඩිය අඩුයි නම් decrease කියලා වැටෙන්න ඕනේ. ප්‍රශ්නේ තේරුණාද? right ඒ කියන්නේ අපි condition එකක් දිහා බලලා output එක decide කරනවා නම් if කියන function එක පාවිච්චි කරන්න. ඒ කියන්නේ logical function එක. right කොහොමද if කියන function එක use කරන්නේ? logical කියන option එකට ගිහිල්ලා if කියන function එක ගන්නවා. if right පළවෙනි logical test එක මොකද්ද? මෙන්න මේ C5 කියන එකේ තියෙන අගයට වැඩි නම් B5 කියන එකේ තියෙන අගයට වැඩි. right මම ආපහු කරන්නම්. මොකද්ද 2019 ජනවාරි වල ආපු අගය. ඒක තියෙන C5 වල. ඒක greater than නම් 2018 ජනවාරි වල ආපු අගයට වැඩි. එහෙනම් මම කියනවා increase කියලා. කොහෙද දාන්නේ? මේ value if true කියන text box එකට. increase. right එහෙම නැත්තම් otherwise කියලා කියන්නේ ඒක false වුණොත් ඒක වැරදුනොත්. වැරදෙනවා කියලා කියන්නේ 19 ආපු ගාන 18 ආපු ගානට වැඩිය අඩුයි. දැන් මේ අපි බලන්නේ වැඩිද කියලානේ. එහෙමනම් මම දානවා decrease. right decrease. okay පළවෙනි එකේදී ඔයගොල්ලන්ට වෙන මේ 19 ජනවාරි වල තියෙනවා 2,47,000 ගාණක් 18 ජනවාරි වල තියෙන 2,38,000. කියන්නේ increase. මේකෙත් increase නේ. මේකේ 19 පෙබරවාරි කියන්නේ 2,252යි. මේක 235 කියන්නේ 2,52,000යි මේකේ 2,35,000. මෙතනත් එහෙම 2,44,000යි මෙතන 2,33,000යි. මෙන්න මේක ගත්තොත් මේ අඩු වෙලා තියෙන්නේ මේ ඩිෆරන්ස් එක ගත්තා නම් හරිය මේ ඩිෆරන්ස් එක ඍණාගයක් නේ. ඍණාගයක් කියලා කියන්නේ අඩු වෙලා decrease. right ධනාගයක් කියලා කියන්නේ වැඩි වෙලා increase. right ඔයාලට පේනවද මේ ඍණාගයන් තියෙන හැමතැනම decrease නේ මේ අඩු වෙලා තියෙන්නේ. හරි ඍණාගයක් කියලා කියන්නේ අඩු වෙලා නේ. මේක decrease මේක decrease අනිත් ඔක්කොම decrease. පළවෙනි මාස තුනේ increase. right හරි. ඒ විදිහට මට පුළුවන් if function එක use කරන්න. ඉතින් if function එක ඔහොම විතරක් නෙවෙයි මට මෙතන ලියලත් ගන්න පුළුවන් අපි අර sum function එක කරා වගේ. කොහොමද ඒක කරන්නේ? මම මේක පොඩ්ඩක් width එක වැඩි කරන්නම්. සමාන කිරීමේ ලකුණු දාලා if කියලා type කරනවා. I කියන එක type කරපුවම I අකුරෙන් තියෙන functions ටික list කරනවා මේ. ඒ පළවෙනි එක if කියන එක. මම double click කරලා if කියන එක ගන්නවා. ඒතර ඔයාලට මේකේ ඇත්තනම් මේකේ format එක දෙනවා function එකේ මේ. දැන් මම ඉන්නේ logical test කියන තැන. ඉස්සෙල්ලාම logical test එකනේ. මොකද්ද logical test එක? C5 කියන එක greater than නම් B5ට වැඩි. ඔන්න logical test එක ඉවරයි. කමාවක් දැම්මා. ඊළඟට එන්නේ value if true. value if true. ඒ කියන්නේ මෙන්න මේක true වුණොත්. true වුණොත් කියලා කියන්නේ C5 වලගේ B5 වලට වැඩි වුණොත්. මොකද වෙන්න ඕනේ? මෙතන මම ඩබල් කොටේෂන් දාන්න ඕනේ. මොකද අරගේ ටෙක්ස්ට් බොක්ස් එකේ යා ඩබල් කොටේෂන් ගන්නවා. මෙතන මම ඩබල් කොටේෂන් එකක් දාලා මම කියනවා increase කියලා. increase. ඩබල් කොටේෂන් එක ක්ලෝස් කරනවා. ඔන්න value if true. මේක true වුණොත් මේ කොන්දේසිය සත්‍ය වුණොත් මේ කොන්දේසිය හරි ගියොත් මොකක්ද වෙන්න ඕන? increase කියලා. ඊට පස්සේ කමාවක් දාලා value if false. ඒ කියන්නේ මේක වැරදුනොත්. වැරදෙනවා කියලා කියන්නේ C5 වල තියෙන ගාන B5 වලට වැඩිය වැඩි නෑ. ඒ කියන්නේ අඩුයි. එහෙම වුණොත් මොකක්ද දාන්න? මම ඩබල් කොටේෂන් එක දාලා මම ටයිප් කරනවා decrease. කියලා කොටේෂන් එක වහනවා. කරලා මේ බ්‍රැකට් එක ක්ලෝස් කරනවා. right ක්ලෝස් කරලා එන්ටර් කරනවා. මෙන්න මේක increase. right හරි. ඒක මට පහලට යූස් කරන්න පුළුවන්. මම තව එක පාරක් ලියන්නම්. මෙතන ලියලා පෙන්නනවා. සමාන කිරීම ලකුණු දැම්මා. right if කියලා ටයිප් කරා. කරලා කන්ඩිෂන් එක දැම්මා. කන්ඩිෂන් එක මොකද්ද? C6 කියන එක greater than නම් B6 වලට වැඩි. C6 greater than නම් B6 වලට වැඩි. කමාවක් දාලා
value if true. එහෙනම් මේක true වුණොත් මොකද වෙන්නේ? double quotation එක දාලා මම කියනවා මේක true වුණොත් increase කමාවක් දාලා double quotation එක open කරලා මේක false වුණොත් මොකද වෙන්නේ? decrease කියලා එන්න ඕනේ. decrease කියලා quotation එක වහලා close කරලා enter කරනවා. right මේක කොහොම පහළට drag කරනවා. right ඒ විදිහට මට පුළුවන් මේ status එක බලන්න increase the decrease කියලා if කියන function එක පාවිච්චි කරලා. right එකේ exercise number 6 එකේ කියන්නේ exercise number 4 වල පාවිච්චි කරපු table එකේ data ටික අරගෙන ඒක save කරන්න කියනවා student results කියලා අලුත් worksheet එකක් විදිහට. right ඊට පස්සේ ඒක format කරගන්න කියනවා මෙන්න මේ විදිහට. right දැන් මේ නම් ඕනෙත් නැහැ. right එදා තියෙන වෙන නම් ටිකක් ඒක ප්‍රශ්නයක් නැහැ. මේ ඉලක්කම් ඕනෙත් නැහැ. මට ඕනේ මෙන්න මේ format එකේ table එකක්. right මුලින්ම බලා ගන්න. right එතකොට අපේ exercise number 4 වල තිබෙන්නේ මෙන්න මෙහෙම table එකක්. right මෙහෙම table එකක් නේ. right ඉතින් මම ඒක save කරනවා අද day 7 වල මෙහෙම student results කියලා. right ඉතින් මේක ඕනෙත් නැහැ. මෙන්න මේ format එක විතරයි ඕනේ. මේ ඉලක්කම් ඕනේ subject 4ක. right subject 4ක ඉලක්කම් ඕනේ. එතකොට මේක මෙන්න මේ format එකට හදන්න කියලා කියනවා. මේ format එකට. right මේ format එකට හදන්න කියලා දෙනවා. මම හදන විදිහ කියන්නම්. ඊට පස්සේ වෙලාව දෙන්නම් ඕගොල්ලෝ හදාගන්න. එහෙනම් තමයි වෙලාව දෙන්න මුලින්ම හදාගන්න. right ගමන්න වෙලා යන නිසා මම මේක කරලා පෙන්නන්නම්. එතකොට දැන් මේකේ තියෙන්නේ මේවා results විදිහට තියෙන්න ඕනේ. right ඒ කියන්නේ මේක grade කරන්න යන්නේ. හැම subject එකකම grade එකක් තියෙනවා. right අපි කියන්නේ අපි grading දානවනේ A B C D කියලා. right හරි. එතකොට මේ subject එක සහ grade එක තියෙන්න ඕනේ. right මම මෙතනින් insert කරනවා subject එක දාන්න මෙතෙන්න මේක marks නේද? right මම මෙන්න මේ දෙක merge කරනවා. මේ දෙක merge කරනවා. right මේ දෙක merge කරලා මම කියනවා මේක තමයි subject එක. right සිංහල කියන subject එක මේක. right right මේ දෙක merge කරනවා. right අතන ලේසි මේක මේ කියන විදිහට මෙහෙම කරොත් maths කියන එක මෙතනින් උඩට දානවා. මේක subject එක විදිහට ගන්නවා. right right මේ දෙක merge කරනවා. එන්න science කියන එක මම උඩ row එකට දානවා. ඒකලා මේ දෙක merge කරනවා. right එහෙම නැත්නම් ඔයගොල්ලන්ට ලේසියෙන්ම කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. right එහෙම තියෙන්නේ. right මම මෙතෙන්ද insert කරන අලුත් row එකක්. ඒ කියන්නේ header row එකට පහලින්. right header row එකට පහලින් අපි ඉන්න data පටන් ගන්න row එකට ඉහළින්. මෙන්න මේවා insert. right කළා මෙතනින් මම column එකක් insert කරනවා. right මෙතෙන්දත් column එකක් insert කරනවා. මෙතෙන්දත් column එකක් insert කරනවා. right මෙන්න මේ දෙක merge කරනවා. right මේ දෙක merge කරනවා. මේ දෙක merge කරනවා. මේ දෙක merge කරනවා. right මේ තියෙන එතකොට marks right මේ තියෙන grade grade සහ marks මට පුළුවන් මේ copy cell දෙක copy කරලා මේකට paste කරන්න. මේකටත් paste කරන්න. මේකටත් paste කරන්න පුළුවන්. right ඊට පස්සේ මම තව row එකක් මෙතනින් insert කරලා right මේ ටික එකතු කරලා මම කියනවා results. right මේ B1 ඉඳලා I1 දක්වා තියෙන ටික එකතු කරලා මම කියනවා මේක කියලා තියෙන්නේ results. right මෙන්න මේ සෙල් තුනම එකතු කරලා student name කියන එක තියෙනවා. right ඊට පස්සේ මම මේ ටික ඔක්කොම සම්පූර්ණ table එක select කරලා මම normal board එකක් මේ all borders කියන එකෙන් දාගන්නවා. මේ විදිහට table එක තියෙන්න ඕනේ දැන් හැමෝම ගාව. right හරි හදා ගන්න මම මේ table එක ඉක්මනින් right මේ විදිහට හදාගමුකෝ අපි ගාව තිබ්බ table එක මේකනේ. right exercise එක මම දාන්නම්. exercise එකේ තියෙන ඉලක්කම් මේ නම් ඒවා වෙනස් වුණාට ප්‍රශ්නයක් නැහැ. මට ඕනේ මෙන්න මේ format එකේ table එක. දැන් මේ exercise එකේ අපේ තියෙන්නේ මේකනේ. right අපි ගාව exercise එකක් තියෙනවා මෙන්න මේ විදිහට. right මේ තියෙන exercise එක තියෙන්නේ. right exercise number 6 වල තියෙන මෙන්න මේක. right එතකොට මට ඕනේ මේකෙන් මෙන්න මේ format එක තමයි. මේ format එක විතරයි මට ඕනේ. මේ ඉලක්කම් අකුරු වෙනස් වුණා නම් ඉලක්කම් වෙනස් වුණාට ප්‍රශ්නයක් නැහැ. මට ඕනේ මේ format එක. මම ඒකට හරියට table එකක් හදාගත්තා. right මේ තියෙන මගේ table එක. right හැමෝම මේ table එක හදාගන්න මම විනාඩි 5ක් දෙන්නම්. මේක හදාගන්න කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න ඈ. හරි. මේක හදන්න බලන්න හැමෝම. හරි. දැන් මේ table එකේ
අපිට කරන්න කියලා කියන්නේ මෙන්න මේක. Find the grade of each student for each subject. ඒ කියන්නේ හැම ළමයෙක්ගේම හැම subject එකකම grade එක හොයන්නලු. Use the if function to find the grade. if function එක පාවිච්චි කරලා the following is the criteria for calculating grade. මෙන්න මේ criteria එක මෙන්න මේ කොන්දේසි ටික තමයි පාවිච්චි කරන්න කියන්නේ grading හොයන්න. right? දැන් මම නිකන් බැලුවොත් මේක දෙනවා marks greater than if marks greater than 75 grade is A. ඊට පස්සේ කියන if marks between 65 and 74 ඒ කියන්නේ 65 74 අතර නම් B. ඊට පස්සේ 50 64 අතර නම් C. ඊට පස්සේ කියනවා marks between 40 to 49 S. right? less than 40 නම් F. right? මෙන්න මේ ක්‍රයිටේරියා එක පාවිච්චි කරලා ස්ටුඩන්ට් ලගේ ග්‍රේඩින් හොයන්න කියලා කියන්නේ for each subject. හැම සබ්ජෙක්ට් එකකටම එයාලගේ මේ ග්‍රේඩ් එක හොයන්න කියලා කියන්නේ. right. හොඳට බලාගන්න මේක කොහොමද කරන්න කියලා. right. මම ඉස්සලාම මෙන්න මේ සිංහල කියන සබ්ජෙක්ට් එකේ ළමයිගේ ග්‍රේඩ්ස් හොයන්න යන්නේ if function එක පාවිච්චි කරලා. right. if එක පාවිච්චි කරන්නේ formulas. දැන් මට උත්තරේ ඕනේ මෙතෙන්ද C4 වලට තමයි ග්‍රේඩ් එක ගන්න ඕනේ. මෙන්න මේ ළමයාට අදාළව. right. C4 වලට formulas වලට ගිහිල්ලා insert function. මෙතනින් මම ගන්නවා if කියන function එක. එහෙම නැත්නම් logical function වලට ගියොත් මේකෙන් ලේසියෙන් හොයාගන්න පුළුවන් if කියන function එක. right. මෙතන දාන්න ඕනේ අපි logical test එක. ඉස්සෙල්ලාම logical test එක දාන්න ඕනේ. right. logical test එක. මොකද්ද logical test එක? මම මේක ටිකක් ලොකු කරලා පෙන්නන්නම්. logical test එක මොකද්ද? මෙන්න මේ B3 කියන සෙල් B4 කියන සෙල් එක නේ. B4 කියන සෙල් එක. B4 කියන සෙල් එක මම සිලෙක්ට් කරනවා B4 greater than විශාලයි 75යි නම් මේක 75ට වැඩි නම් මොකද්ද දාන්න ඕනේ right මම පෙන්නන්නම් B4 කියන සෙල් එක B4 කියන සෙල් එකේ යගේ වැඩි නම් 75 වලට මොකද්ද උත්තරේ මේක හරියනවා නම් මොකද්ද දාන්න ඕනේ output එක value if true කියන එකට මොකද්ද දාන්න ඕනේ 75ට වැඩි නම් ඔව් මොකද්ද ග්‍රේඩ් එක A දානවා A 75ට අඩුයි නම් ඒ කියන්නේ මේ 75ට වැඩි කියන එක හරියනවා නම් true වෙනවා නම් දාන්න ඕනේ කියලා මෙතන දැම්මේ 75ට අඩුයි නම් මොකද්ද දෙන ග්‍රේඩ් එක 75ට අඩුයි නම් දැන් අපි ලියන ෆෝමියුලා එක මෙන්න මෙතන පෙන්නනවා මේ if b4 greater than 75 true output එක තමයි මේ false නම් ඒ කියන්නේ ඒක වැරදි නම් output එක මොකද්ද දාන්නේ මම 75ට වැඩි නැත්නම් ඒ කියන්නේ 75ට අඩු නම් මොකද්ද දාන්නේ මොකද්ද output එක ඔව් 75ට අඩු නම් b කියලා කියන්න බෑ මොකද හේතුව 75ට අඩු සමහර ඒවාට b දැන් 75 74 නම් b 3 නම් b 72 නම් b 75ට අඩු 64 නම් b එතනින් පල්ලෙහාට අඩු b නෙමෙයිනේ තේරෙනවද මං කියන එක දැන් 75ට අඩු හැම එකටම b නෙමෙයි මොකද 0.75ට අඩුයිනේ ඒ කියන්නේ බිඳුවක් b එහෙම වෙන්නේ නැහනේ ඒ කියන්නේ 75ට අඩුයි නම් මොකද මං කරන්න ඕනේ ඊළඟට මට අවුට්පුට් එකක් කියන්න බෑ තව කන්ඩිෂන් එකක් තියෙනවා බලන්න මොකද්ද ඒක 65ට වැඩිද කියලා කියලා බලන්න ඕනේ තේරෙනවද මං කියන එක 75ට අඩුයි නම් ඊළඟට මම බලනවා 65ට වැඩිද කියලා 65ට වැඩි නම් b කියලා කියන්න පුළුවන් 75ට අඩු ඉලක්කම් වලින් 65ට වැඩි ඉලක්කම් වලට මට b කියලා කියන්න පුළුවන්. ඒක තේරුණාද? ඒක තේරුණාද මොකටද? ඒ කියන්නේ 75ට අඩු හැම එකටම b කියන්න බෑ. 75ට අඩු සහ 65ට වැඩි නම්. දැන් මෙතෙන්ට ආවා කියලා කියන්නේ 75ට අඩු හින්දා තමයි මෙතෙන්ට එන්නේ. ඒ කියන්නේ 75ට වැඩි නම් මම a කියලා දීලා ඉවරයිනේ. otherwise ඒ කියන්නේ 75ට අඩු වෙනනම් තමයි මෙතෙන්ට එන්නේ. මෙතෙන්ට ආවට පස්සේ මම බලනවා 75ට අඩුයි ඒක හරි 65ට වැඩිද කියලා මේ මාක්ස් 65ට වැඩි නම් මට b කියලා කියන්න පුළුවන් right තේරුණාද මෙතන මම කරන්න ඕනේ ඊළඟ කන්ඩිෂන් එක චෙක් කරන්න ඕනේ දැන් මෙතන මට කන්ඩිෂන් ලියන්න බෑනේ ටෙස්ට් එක ලියන්න මෙතන මේ ටෙක්ස්ට් බොක්ස් එකේ ලොජිකල් ටෙස්ට් කියන එක මෙතන ලියන්න බෑ මෙතන ලියනවා නම් මට කරන්න තියෙන්නේ මෙච්චරයි හොඳට බලාගන්න මම මෙතන ටයිප් කරනවා if කියලා right මම මෙතන if කියලා ටයිප් කරලා බලන්න මේ ෆෝමියුලා බාර් එකේ මෙතන මොකද වෙන්නේ කියලා right එතෙන්ද එනවා මම ටයිප් කරනවා මේ if කියලා මම මෙහෙම බ්‍රැකට් දෙකක් දානවා open close
right ඒවට කියන round bracket කියලා මේ round bracket එක shift එකත් එක්ක 9 ඉලක්කම තියෙන්නේ open කරා shift එකත් එක්ක බිංදු ඉලක්කම තියෙන එකෙන් close කරා ඔයගොල්ලන්ට පේනවා මම මෙතන if කියලා type කරනකොට ඒ if කියන එක මෙන්න මෙතෙන්ට එනවා මේ කමාවක් එක්ක එනවා අපි කමා දාන්න ඕනේ නෑ එයා කමාව දාගන්නවා මොකද මේ value if false කියන block එක right මම මෙතන bracket එක දානකොට right මම මේක ලොකු කරලා පෙන්නන්නම් right මේ argument window එක මම මේ ළඟට ගන්නම් right මම මෙතන if කියලා type කරලා right ඔයාලට පේනවා if කියලා type කරලා මේක open කරලා bracket එක close කරනකොට ඒ bracket එකත් එක්කම if කියන එක එනවා මෙතන මේ ඒක එන්නේ different color එක වෙන color එකකින් එන තිබ්බත් කළු පාට තියෙනවා නම් දැන් මේ ඉන්නේ රතු පාටින් right දැක්කනේ දැන් මේක පේනවනේ හැමෝටම ඊට පස්සේ මේ අලුතෙන් ආපු බ්‍රැකට් එක මැද ක්ලික් කරනවා අලුතෙන් ආපු මැද බ්‍රැකට් එක මැද ක්ලික් කරනවා එතකොට මෙන්න මේ වින්ඩෝ එක අලුත් වින්ඩෝ එකකට මාරු වෙනවා මේ ෆන්ක්ෂන් ආගියුමන්ට් කියන වින්ඩෝ එක අලුත් එකකට මාරු වෙනවා හොඳට බලා ගන්න ඒක හරියට මෙන්න මේ අලුතෙන් ආපු බ්‍රැකට් එක මැද ක්ලික් කරන්න ඕනේ මම if එක දාලා මේ දැන් මේක නා රතු පාටින් දෙන්නේ මෙන්න මේ දෙක මැද ක්ලික් කරන්න ඕනේ මේක මැද මෙන්න මේක එතකොට අලුත් එකක් එනවා right බැරි වෙලා හරි කවුරු හරි මැද ක්ලික් කරේ නැත්නම් right දැන් ඔගොල්ලෝගේ දැන් අත මෙහෙම ගහි ගහි ගිහිල්ලා මෙහෙම කෙලවර ක්ලික් කරවොත් මේ ඉන්වැලිඩ් කියලා එනවා ඉතින් ඒ වෙලාවට කරන්න තියෙන්නේ ඇරෝ කීස් වලින් දැන් මේක වම් පැත්තට එන්න ඕනේ මේ වම් පැත්තට එන ඇරෝ කී එකකින් එක එක එනවා මේ හරියට මේක මැදට ගන්න පුළුවන් මේ මම මෙහෙ ක්ලික් කරාත් ප්‍රශ්නයක් නැහැ මෙහෙ වැරදිලා මෙහෙ ක්ලික් කරාත් මට ඇරෝ කීස් වලින් යන්න පුළුවන් මේ කොහෙද තැන ක්ලික් කරලා තියෙනවා නම් මෙතෙන්ට එන්න පුළුවන් හරි දැන් මේක තියෙන්නේ අපේ අලුත් වින්ඩෝ එකක තියෙන්නේ අලුත් වින්ඩෝ එක තියෙන්නේ ඒ කියන්නේ මම දැන් මේ 70ට අඩුයි කියන එකද කියන්නේ ගියේ මම මෙතෙන්ට ඇවිල්ලා ලොජිකල් ටෙස්ට් එකට ඇවිල්ලා ඊළඟ ටෙස්ට් එක ලියනවා මොකද්ද P4 වල තියෙන අගය greater than නම් කීයද දැන් 70ට වැඩි කියන එක මම චෙක් කරා දැන් බලනවා මම මේක වැඩිද කියලා 65ට වැඩි අන්න 65ට වැඩි නම් මම කියනවා B කියලා right 65ට අඩුයි නම් මොකද කරන්නේ මම 65ට අඩුයි නම් C කියලා කියන්න පුළුවන්ද ඊළඟ කන්ඩිෂන් එක බලනවාද මොකද ගන්න 65ට අඩුයි නම් මොකද ගන්න පුළුවන් 65ට අඩුයි නම් මම කරන්නේ ඊළඟ කන්ඩිෂන් එක චෙක් කරනවා මොකද ඊළඟ කන්ඩිෂන් එක කොහොමද චෙක් කරන්නේ ඊළඟ කන්ඩිෂන් චෙක් කරන්නේ කොහොමද මම අපෝ මේක මැග්නිෆයි කරලා වෙන්න නම් ඊළඟ කන්ඩිෂන් එක කොහොමද චෙක් කරන්නේ මෙතන මම ලියනවා if කියලා if මොකද කන්ඩිෂන් එක චෙක් කරන්න නම් if false එක if close එක තියෙන්න ඕනේ if close එක false text box එකේ ලියන්න ඕනේ right මම බලන්නේ 50ට වැඩිද කියලා කොහොමද බලන්නේ if කියලා දාලා මම බ්‍රැකට් දෙකක් දානවා බලන්න මේ බ්‍රැකට් දෙක දැන් ඉස්සෙල්ලා දාපු රතු පාටින් තියෙන දැන් වෙන කරලකින් එමි දැන් එනවා මේ මගේ කියනම් ඉන්දිගෝ දම් පාටින් නෙමෙයි ඒක පේනවනේ හැමෝටම නේ right මේ අලුතෙන් ආපු බ්‍රැකට් දෙක මැද ක්ලික් කරනවා මේක right මම කොහේ වැරදිලා හරි වෙන කොහේ ක්ලික් කරොත් arrow keys වලින් ගේන්න පුළුවන් මේක මැදට right දැන් මට තියෙනවා අලුත් function argument window එකක් හරි දැන් මම බලනවා දැන් ඔයගොල්ලන්ට පොඩ්ඩක් අමතකුණා මොකක්ද ඊළඟට බලන්න ඕන කන්ඩිෂන් එක කියලා මෙතන තියෙනවා බලපු දෙක මේ B4 greater than 74 ද කියලා බැලුවා ඊට පස්සේ B4 greater than 64 ද කියලා බැලුවා එහෙනම් මෙතන නෙවෙයි ලියන්නේ ටෙස්ට් එක මෙතන නෙවෙයි false කියන එක මෙතන logical test කියන text box එකේ මොකද්ද මම බලන්නේ B4 කියන එක මම බලනවා greater than 50 ද කියලා 50ට වැඩිද කියලා 50ට වැඩි නම් මම කියන්නේ මොකද්ද C කියලා කියන්න පුළුවන් නේ C 50ට අඩු නම් මට S කියන්න බෑ ආපහු කන්ඩිෂන් එකක් බලන්න ඕනේ මොකද්ද if කියලා මෙන්න මෙහෙම බ්‍රැකට් දෙකක් දානවා ඔයාලට පේනද ඒ දෙක කොළ පාටින් මෙතෙන් එනවා මේ මම if කියලා බ්‍රැකට් දෙක දානකොට මම ආපහු මේක මැග්නිෆයි කරලා වෙන්නනම් right මම if කියලා මෙතන දැන් 50ට වැඩි නම් C 50ට අඩු නම් මම ඊළඟ කන්ඩිෂන් එක බලන්න ඕනේ 40ට වැඩිද කියලා මම if කියලා මෙහෙම බ්‍රැකට් දෙකක් දානකොට ඔයාලට පේනවා අලුත් බ්‍රැකට් දෙකක් මෙතෙන්ට ඇඩ් වෙනවා if එකත් එක්ක මේ කොළ පාටින් right දැන් මම කොළ පාට බ්‍රැකට් දෙක මැද මම මේක සිලෙක්ට් කරනවා නේ එතකොට අලුත් ෆන්ක්ෂන් ආගියුමන්ට් වින්ඩෝ එකක් එනවා right ඒකේ මම බලනවා B4 කියන එක මෙතන බලන්න ටෙස්ට් එක B4 කියන එක වැඩිද කියලා බලනවා කීයද 40ට වැඩි 40ට වැඩි නම් මම කියනවා S කියලා 40ට වැඩි අඩුයි නම් ආය කන්ඩිෂන් එකක් බලන්න ඕනේ 40ට අඩුයි නම් කෙලින්ම fail කියලා දානවා F කියලා okay කරනවා right
ඒ විදිහට මට පුළුවන් මේ මාක්ස් වලට අදාළව ග්‍රේඩ් එක හොයන්න. right මම තව එකපාරක් මෙන්න මේකට කරලා පෙන්නන්නම් ඈ මේකට. right ඒ කියන්නේ C5 කියන එකට. right දැන් ඔයගොල්ලෝ දන්නවා කොහොමද කරන්න කියලා. right right මම මෙතන ගිහලා insert function කෙනකින් if කියන function එක ගන්නවා. right හරි මොකද්ද බලන්නේ මම දැන් B5 කියන සෙල් එකේ condition ටික බලන්න B5 කියන එක. right මම පළවෙනි ටෙස්ට් එක ලියනවා B5 කියන එක. මේ B5 කියන එක greater than 75 වලට 75ට වැඩි නම් මම කියනවා output එකේ. එහෙම නැත්නම් මට output එකක් කියන්න බෑ. right මම ඊළඟ condition එක බලන්න ඕනේ මේක 65ට වැඩිද කියලා. 65ට වැඩිද කියලා. right එහෙනම් මම if කියලා දාලා bracket දෙකක් දානවා. if එහෙම bracket දෙක. මේ capital simple ප්‍රශ්නයක් නෑ. if කියන simple simple ප්‍රශ්නයක් නෑ. ඒතර අලුතෙන් දාපු if clause එක මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා bracket දෙකත් එක්ක රතු පාටින් වෙන පාටකින් එන්නත් පුළුවන් වලගේ. මේ right අලුතෙන් ආපු මෙන්න මේ bracket දෙක මැද මම මෙහෙම ක්ලික් කරනවා. එතන මේ window එක refresh වෙලා අලුත් එකක් එනවා. මොකද දැන් මෙතන මම යන්නේ condition එක බලන්නනේ. condition එක බලන්න මෙන්න මේ logical test කියන text box එක තියෙන්න ඕනේ empty. right ඒකයි මම if කියලා දාලා bracket දෙක දාන්නේ. මම bracket දෙක මැද ක්ලික් කරනවා. අලුත් window එකක් එනවා. ඒකේ මම ඊළඟ condition එක check කරනවා. check කරන්නේ මෙතන logical test කියන text box එකේ. මොකද්ද B5 කියන එක greater than නම් 65 වලට 65ට වැඩි. 65ට වැඩි නම් මම මෙතන කියනවා මොකද්ද B කියලා B. එහෙම නැත්නම් ඊළඟ condition එක check කරනවා if කියලා bracket දෙකක් දානවා මෙහෙම. right දාලා අලුතෙන් ආපු bracket දෙක මැද මෙහෙම ක්ලික් කරනවා මේ. right right ඊළඟ එකේ logical test එකේ මම දානවා මොකද්ද B5 කියන එක greater than නම් කීයද 50ට වැඩිය output එක මම දානවා C කියලා. එහෙම නැත්නම් output එක S කියලා දාන්න බෑ. ඊළඟ condition එක check කරන්න ඕනේ. ඒක check කරන්න මම if කියලා type කරලා bracket දෙකක් දානවා මෙන්න මෙහෙම. right ඔන්න අලුතෙන් bracket දෙකක් ඇවිල්ලා දෙනවා කොළ පාටින්. දැන් මේ දෙක මැද මම මෙහෙම click කරනවා. right දැන් මම බලන්නේ කීයද B5 එක. දැන් මම බලලා තියෙන කන මම දැන් මට මතක නැත්තම් ඊළඟට බලන්න මොකද්ද කියලා ඕගොල්ලෝ මෙතනින් check කරගන්න පුළුවන් මේ B5 greater than 75 75ට වැඩි නම් A කියලා දැම්මා B5 greater than 65 ඒ කියන්නේ 75ට අඩු වෙලා 65ට වැඩි වුණොත් B කියලා එනවා ඊට මම බලනවා 65ට අඩු වෙලා එන්ටර් කරන මෙතන තියෙන්නේ 50ට වැඩි වුණොත් C කියලා එනවා 50ට වැඩි වුණොත් C 50ට අඩු වෙලා B5 වල තියෙන එක වැඩි වුණොත් 40ට මම කියනවා S කියලා 40ට වැඩිනොත් S 40ට වැඩිනම් ආය කන්ඩිෂන් එක බලන්න ඕනේ නෑ මම දානවා fail F කියලා right fail කියලා දානවා කළා okay කරනවා right ඒ විදිහට මට පුළුවන් මේ ළමයිගේ grading බලන්න grading output එක දෙන්න ඉතින් මම එකකට කරා නම් මම මේක මෙහෙම පහළට copy කරන්න පුළුවන් right දැන් බලන්න මේ 75ට වැඩි මේකේ මේක 65ටත් අඩුයි 65ට අඩුයි ඒ නිසා 50ට වැඩි C මේක 75ට අඩුයි 65ට වැඩි B මේක 40ට අඩුයි fail මේකත් 40ට අඩුයි අපි දාමු 35 වගේ fail 39 දැම්මත් fail මේ 40 දැම්මත් it fail 41ට තමයි ඇත්තටම 40ට වැඩි නම් nest වෙන්නේ S එකේ right දාමු 35 right හරි ඒ විදිහට මට පුළුවන් ළමයිගේ grading ටික ලේසියෙන්ම if කියන function එක පාවිච්චි කරලා calculate කරගන්න. right? අපි දැන් මෙහෙම එක subject එකකට grade එක හොයපුවාම මේ මටත් ආයෙ ලියලා calculation එක කරන්න අවශ්‍ය නැහැ. මේ formula එක දැන් මේ A කියන grade එක නෙමෙයි. ඒ කියන්නේ දැන් මේකේ ඉලක්කම මෙතන වෙනස් වුණොත් උතන grade එක වෙනස් වෙනවනේ. දැන් මේක 68 වුණොත් මේක B වෙනවා. right? ඒ කියන්නේ මේ cell එකේ තියෙන්නේ B කියන output එක තියෙන්නේ මේ ඉලක්කමට අදාළව. එතකොට මේ output එක අරන් තියෙන්නේ මෙන්න මේ function එක පාවිච්චි කරලා. right? මේ output එක අරන් තියෙන්නේ මේක බලලා මෙන්න මේ 68 කියන ඉලක්කම බලලා මෙතන B අරන් දෙන්නේ මෙන්න මේ function එක පාවිච්චි කරලා. මේ සම්පූර්ණ මේ function එක පාවිච්චි කරලා. right? එතකොට මම මෙතනින් මේ C4 කියන cell එකේ තියෙන content එකෙන් මෙන්න මේ function එක විතරක් copy කර ගන්නවා.
අතන මම මේක කොපි කරපුවාම මේක රයිට් ක්ලික් කරලා කොපි කරොත් එහෙම නැත්නම් control C වලින් කොපි කරොත් මේ ෆන්ක්ෂන් එක සහ කන්ටෙන්ට් එක කියන දෙකම එනවා. ඒ කියන්නේ මෙන්න මේ ෆන්ක්ෂන් if b4 මෙන්න මේ ෆන්ක්ෂන් එක තියෙන්නේ මේක සහ මේ b කියන අකුර. එතකොට මම මෙතනට paste කරන්නේ මේකෙන් ෆන්ක්ෂන් එක විතරයි. අකුර වැඩක් නැහැ නේ. ඒක කොහොමද කරන්නේ? මම right click කරලා මේ paste special වල තියෙනවා. paste special වලට ගියපුවාම තියෙනවා මේ fx කියලා option එක මේ. ඒ කියන්නේ මේකේ අරගෙන තිබ්බ formula එක. එන ෆන්ක්ෂන් එක මේ. අර b කියලා output එක ආවේ b කියන output එක ආවේ මේ C4 කියන cell එකේ තිබ්බ formula එක බලලා. එහෙනම් මම මෙතෙන්ට copy කර ගන්නවා formula එක විතරක් මේ. formula එක. right? මොකද්ද මම කරන්නේ? මම මේක copy කරගෙන control C වලින් copy කරගෙන මෙතෙන්ට paste කරනවා. මෙන්න මේ value එක paste කරොත් b විතරයි මේ. b විතරයි. මේකට දාලා b නෙවෙයිනේ ඇත්තටම. දැන් මේක ඔයගොල්ලෝ මේ cell එක E4 කියන cell එක select කරොත් මේ b විතරයි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේකේ තියෙන b කියන අකුර විතරයි. අතන අකුර විතරක් නෙවෙයි එන්න ඕනේ. මේකේ තියෙන formula එකත් එන්න ඕනේ. right formula එක. මෙන්න මේ ලොකු formula එක හෝ function එකක්. formula කියලා කියමුකෝ. මේ formula එක මොකද if කියන function එක පාවිච්චි කරලා තව formula එකක් හදාලා දෙන්නේ අපි. අපි හදාගෙන තියෙන්නේ. right මේක copy කරලා මෙතෙන්ද ගිහිල්ලා paste special වලට ගිහිල්ලා මම කොපි කරගත්ත එකෙන් ෆන්ක්ෂන් එක පේස්ට් කරනවා ෆන්ක්ෂන් එක. මෙන්න මේ ෆන්ක්ෂන් එක පේස්ට් කරනවා මේ fx කියන. right ඒ කියන්නේ ඒකේ ෆෝමියුලා එක විතරක්. ඒත් ඒ ෆෝමියුලා එක පේස්ට් කරපුවාම ඔයගොල්ලන්ට පෙයි මම මේ සෙල් එකට ගියොත් දැන් මේ ඒ ෆෝමියුලා එක තියෙනවා. ඒත් මේ ඉලක්කමට අදාළව එයා මේ ෆෝමියුලා එකෙන් අවුට්පුට් එක දීලා දෙනවා ඒ කියලා. දැන් මෙතන මම වෙනස් කරොත් එහෙම දැන් හිතනවා මම 56 දැම්ම කියලා. ඒත් මේ ෆෝමියුලා එක තියෙන නිසා මේ c කියන එක එනවා. මම මෙතන එතකොට b කියන එක නෙමෙයි කොපි කරගන්නේ මේකේ තියෙන ෆෝමියුලා එක. මෙතනින් මට පුළුවන් මේකෙන් කොපි කරලා මෙතෙන්ට paste special වලින් formula එක විතරක් දාන්න. right මේක කොපි කරලා මම මෙතන right click කරලා මේ formula මේ නැත්නම් paste special වලට ගියත් ওই ටික ඔක්කොම තියෙනවා. right මේ formula. right මම formula එක විතරක් paste කරනවා. right ඉතින් මම මේකේ උඩට දාගත්තා මේක මෙහෙම පහළට drag කරන්න පුළුවන්. මේකේ පළවෙනි ළමයට තියෙනවා නම් අනිත් ඒවාටත් මට ඒක formula එකම මෙහෙම copy කරන්න පුළුවන්. මේක මෙහෙම කොපි කරන්න පුළුවන්. හරි. ඒ විදිහට ලේසියෙන්ම මට ලියලා තියෙන ෆෝමියුලා එකක් ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරලා ලියලා තියෙන ෆෝමියුලා එකක් වෙන තැනකට කොපි කරගන්න පුළුවන්. ඒකේ කන්ටෙන්ට් එක මට අදාළ නැහැ. මම කොපි කරන්නේ ෆෝමියුලා එක විතරයි. right? හරි මේක කියන්නේ එතකොට මේ ළමයිගේ total marks calculate කරන්න කියලා ටේබල් එකේ දකුණු අත පැත්තෙන් කොලම් එකක් දාගන්න කියනවා. ඉතින් මම මෙන්න මේ කොලම් එකේ total marks calculate කරන්න යන්නේ. එතකොට මෙන්න මේ සෙල් තුනෙම එකතු කරලා මම මේ තුන merge කරනවා. ඊට මේකට දානවා total කියලා. total marks කියලා වුණා දාන්න පුළුවන්. total marks. right? ඊට පස්සේ මෙන්න මේ ඉලක්කම් දෙකේ එකතුව. right? B4 D4 F4 H4. දැන් ඒවා එක දිගට නෙමෙයි තියෙන්නේ. right? එක දිගට නෙමෙයි තියෙන්නේ මේ grade උත් තියෙන නිසා. right මට අවශ්‍ය නම් පුළුවන් සමාන කිරීමේ ලකුණු දාලා ෆෝමියුලා එකක් ලියන්න b4 d4 f4 h4 කියලා ලියන්න පුළුවන් right එහෙම නැත්නම් මට පුළුවන් සමාන කිරීමේ ලකුණු දාලා sum කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා මේක හොයන්න s කියන අකුර ටයිප් කරා නම් sum කියන ෆන්ක්ෂන් එක මට මෙතනින් හොයාගන්න පුළුවන් right sum කියලා ස්පෙලිං එන්නේ sum right මට u අකුර ටයිප් කරා නම් මේ තව ටිකක් මේක ලිමිට් කරගන්න පුළුවන් sum මෙන්න මේ ෆන්ක්ෂන් එක right මොනවද තියෙන numbers දැන් numbers එක දිගට නෙවෙයි තියෙන්නේ මට මේ ටික ඔක්කොම මෙහෙම select කරන්න බෑ ඒක නිසා මම මෙතන select කරනවා b5 කමාවක් දානවා ඊට පස්සේ d5 කමාවක් දාලා f5 කමාවක් දාලා h5 right ඉලක්කම් 4යි බ්‍රැකට් එක ක්ලෝස් කරලා එන්ටර් කරනවා right ඔය විදිහින් දෙකෙන් එකකට මට total එක හොයන්න පුළුවන් right ඒක මට පහළට පාවිච්චි කරන්න පුළුවන් අනිත් totals හොයන්න right ඒකෙත් මේක කියනවා on the right hand of the total column find the average mark of each student මේ ළමයිගේ average mark එක හොයන්න right ඉතින් average mark එක හොයන්න මට මේක හතරෙන් බෙදලා පුළුවන් නමුත් අපි කිව්වා එහෙම කරන්නේ නැහැ මොකද හේතුව මෙතන වැරදිලා තිබ්බොත් ඒ උත්තරෙත් වරදිනවා right ඒකත් මම මෙන්න මේ සෙල් ටික merge කරලා මම කියනවා average marks right කොහොමද හොයන්නේ
average කියලා ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන් අවශ්‍ය නම් සමාන කිරීම ලකුණු දැම්ම average av කියලා ටයිප් කරලා මෙතනින් average කියන එක ගන්න පුළුවන් මේ average මොකද්ද b4 කියන නම්බර් එක කමාවක් දානවා d4, f4, h4 ඉලක්කම් හතරයි කරලා මේක ක්ලෝස් කරලා එන්ටර් කරනවා. එතකොට ඇවරේජ් එක පළවෙනි එක කරනවා. නිකන් මම බැලුවොත් එහෙම සමාන කිරීම ලකුණු දාලා මේක බෙදුවොත් 4ෙන් right ඒත් 66. right right කියන උත්තරේ හරි. මට මේක මෙහෙම පහළට ඩ්‍රැග් කරලා උත්තර ගන්න පුළුවන්. එහෙම නැත්නම් මට ෆෝමියුලා එක ලියන්න පුළුවන්. බ්‍රැකට් එකක් දාලා මොකද එකතු කිරීමේ ටික මුලින් වෙන්න ඕනේ. b5 t5 f5 h5 එතන බ්‍රැකට් එක ක්ලෝස් කරලා මම මේක බෙදනවා 4. එතකොට මේකේ ඇවරේජ් එක ගන්න පුළුවන්. right මේ විදි දෙකෙන් එකට හොයලා මට පුළුවන් මේකම මෙහෙම පහළට ඩ්‍රැග් කරන්න. right මම මෙතන අවශ්‍ය නම් ඩෙසිමල් ප්ලේසස් දෙකකට හදා ගන්න පුළුවන්. right ඒ විදිහට ඇවරේජ් එක හොයන්න පුළුවන්. right ඊළඟට තියෙනවා below the marks of all student for a given subject find the average marks for that subject. එක එක සබ්ජෙක්ට් එකේ ඇවරේජ් මාර්ක්ස් වන්ලු මෙන්න මේ යටි. හරි දැන් උදාහරණයක් සිංහල කියන සබ්ජෙක්ට් එකේ මේ ළමයි ඔක්කොමලා ගත්ත මාර්ක්ස් මෙතන තියෙනවා. ඒ සබ්ජෙක්ට් එකේ ඇවරේජ් එක මෙතනින් මට කැල්කියුලේට් කරන්න පුළුවන්. සබ්ජෙක්ට් එකේ ඇවරේජ් එක. ඒක කොහොමද කරන්නේ? ඒක මට පුළුවන් සමාන කිරීමේ ලකුණු දැම්ම ඇවරේජ් කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න. ඇවරේජ්. ඒකෙදි මේ නම්බර්ස් ටික ඔක්කොම සිලෙක්ට් කරන්න පුළුවන්. මොකද එක දිගට තියෙන්නේ. මේ නම්බර්ස් ටික මම මේම සිලෙක්ට් කරනවා ඔක්කොම. B4 ඉඳලා B10 දක්වා. කළා බ්‍රැකට් එක ක්ලෝස් කරලා එන්ටර් කරනවා. right මම මේකට අපෝ කරලා පෙන්නන්න සමාන කිරීමේ ලකුණු දැම්මා. එහෙම නැත්නම් මට insert function වලත් පුළුවන් formulas වලකින් insert function මේකෙන් average කියන function එක ගන්න ඕනේ. මම all category එකේ තියලා average කියන function එක හොයා ගන්නවා මෙතනින්. right මොන numbers වල average එකද? right D4 වල ඉඳලා D10 දක්වා numbers. මේ numbers ටිකක් පෙන්නනවා. average එක මෙතනින් පෙන්නනවා. okay right අන්ත පාඩක් කරන සමාන කිරීම ලකුණු තමයි average ab කියලා ටයිප් කරා නම් average ab වලින් තියෙන ෆන්ක්ෂන්ස් ටික මෙතන පෙන්නනවා. ඒකෙන් මම average කියන ෆන්ක්ෂන් එක අරගෙන මට අවශ්‍ය numbers range එක අතන cell range එක දැන් මේක නම් f4 වල ඉඳලා f10 දක්වා select කරනවා. then මම මේක close කරනවා bracket එක කරලා එන්ටර් කරනවා. ඉතින් අතන මේකට average එක හොයනවා මට මේක මෙහෙට drag කරලා මේ cell average එක ගන්න පුළුවන්. මේවට average නෑනේ. මේක මම delete කරනවා. ඒ විදිහට subject average එක මේ හොයලා තියෙනවා. මම මෙතන දානවා මේ subject වල average එක. subject average. right ඒ subject එකේ average එක. right ඒ විදිහට subject වල average හොයා ගන්න පුළුවන්. right question number 6 ඒක කියන්නේ on the rightmost column display pass if the average is greater than or equal 50 or fail otherwise use if function for this purpose. right right ඒක rightmost column එක කියලා කියන්නේ මේක pass the fail කියලා දාන්න කියන්නේ. right merge කරනවා pass or fail මේ දාන්න කියන්නේ. right ඒ කියන්නේ average marks වල pass the fail කියලා දාන්න කියන්නේ. right right කොහොමද කරන්නේ මම ඒක ලේසි මට පුළුවන් මේක දාන්න formulas insert function වලින් if කියන function එක ගන්නවා if right ඒක දැන් අපි දන්නවා average mark එක බැලුවා K4 වල තියෙන්නේ ඒක greater than or equal shallow සමාන නම් 50ට මම කියනවා pass එහෙම නැත්නම් මම කියනවා fail කරලා okay කරනවා right හරිම ලේසි අපි දැන් ඊට වැඩි ලොකු conditions කීපයක් තියෙනවත් කරවුවා right එහෙනම් තමයි මට සමාන කිරීම ලකුණු දාලා එහෙම type කරන්නත් පුළුවන් if bracket එක open කරා right average marks greater than or equal 50 නම් කමාවක් දාලා මම කියනවා double quotation දාලා මොකද අකුරු මම type කරන්නේ pass double quotation එක වහනවා කමාවක් දාලා ඊට ටිකේ මම කියනවා double quotation දාලා fail ඒ කියන්නේ ඒක වර්ධිනවා නම් fail කියලා එන්න කරලා bracket එක වහනවා right මේ විදිහට අමාරු නම් ඕගොල්ලන්ට පුළුවන් අර කලින් කිව්විට මෙන්න මේ if function එකේ if arguments window එක අරගෙන මේක කරන්න right මේ දෙකෙන්ම එකම output එක එන්නේ right
එතකොට අනිත් ඒවාටත් ඒකම පාවිච්චි කරන්න පුළුවන්. right දැන් මෙන්න මේ වගේ එකදී අපිට ඉඩ ඉතුරු කරගන්න පුළුවන්. අතන මේක පේලි දෙකකට වගේ තිබ්බොත් මේකත් පේලි දෙකකට වගේ දාගත්තොත් ඒක පේලි දෙකකට දාගන්න Excel වල තියෙන විදිය තමයි මේක right click කරලා format cells වලට ගිහිල්ලා wrap text කියන එක enable කරන්න පුළුවන්. wrap text කියන text control option එක. එහෙම නැත්නම් මට පුළුවන් මේ cell එක select කරලා මේ alignment category එකේ තියෙන wrap text කියන option එක. දැන් ඕගොල්ලන්ට බලන්න මේ Microsoft Excel කියලා මේ දිගට ලියලා තියෙන width එක වැඩි. මෙතන කරලා තියන්නේ ඒක ලයින්ස් දෙකකට මාරු කරලා තියෙනවා. right wrap text කියන මොඩ් එක enable කරනවා මෙන්න. කළා මම මේකේ width එක අඩු කරොත් ඔයාලට වෙනවා මේ ඒ width එකට හරියන විදිහට එයා lines ගන්න adjust කර ගන්නවා. right මේකෙත් මම wrap text option එක enable කරනවා. මේ මේක wrap text enable කරලා තියෙනවා. මේ වගේ නෑ මේ. මේකෙත් enable කරලා. ඒ කියන්නේ මම මේකේ width එක අඩු කරවුවොත් එයා width එකට හරියන විදිහට number of lines ගන්න හදා ගන්නවා. right මේකෙත් අවශ්‍ය නම් මට පුළුවන් wrap text enable කරලා මේක width එක මෙහෙම අඩු කරලා තියන්න. right එතකොට මට මේ කොලේ print out එකක් වෙයි ගන්න නම් ඉඩ හදා ගන්න පුළුවන්. right මේ වගේත් මට පුළුවන් මෙන්න මේ පළල අඩු කරගන්න. දැන් මේකේ මේ දශම ස්ථාන ගොඩකට තියෙනවා. ඉතින් මට මේවා දශම ස්ථාන දෙකකට හදන්න පුළුවන්. මේ හැම සෙල් එකක්ම control key එක press කරගෙන select කරලා මේ column එකේ average කියන column එකත් select කරලා මට පුළුවන් මෙතනින් අවශ්‍ය නම් මේකේ තියෙනවා number මේ with 2 decimal point right format cells වලට ගිහින් හදන්න පුළුවන්. right click කරලා format cells වලට ගිහිල්ලා number කියන එකෙන් decimal places දෙකකට හදන්න පුළුවන්. ඒ නැත්නම් ලේසියෙන්ම පුළුවන් මේ number home tab එකේ number කියන category එකේ තියෙනවා predefined format එක මේ number with 2 decimal places. right හදා ගන්න පුළුවන්. එහම හදලා මට පුළුවන් අතන මේ columns හැම එකක්ම ඒ අඩුම width එකට ඒ කියන්නේ column එකේ තියෙන වැඩිම content එකට අනුව අඩු width එකකට හදා ගන්න. right ඒක කරන්න පුළුවන් ලේසියෙන්ම මේ සම්පූර්ණ සෙල් ටික select කරනවා. කොහොමද? මෙන්න මේ worksheet එකේ මෙන්න මෙතන තියෙන වම් පැත්තේ උඩම කෙළවරේ තියෙනවා මෙන්න මේ triangle එකක් ත්‍රිකෝණයක්. මේක click කරා නම් මේකේ සියලුම cells select වෙනවා. ඒකල මට පුළුවන් මේක cell එක දැන් B සහ C කියන column දෙක මැදට ගිහිල්ලා right ඔයගොල්ලෝ පේනවා දැන් cursor එක දැන් මේ cell point එක වෙනස් වෙනවා මේ arrow එකක් එනවා cross එකක් එනවා. cross එක ආපු වෙලාවට ඒ කියන්නේ B C column දෙක මැදට ගිහිල්ලා මට මේක double click කරලා width එක අඩු කරන්න පුළුවන්. right හරිද? ඒක තේරුණාද හැමෝටම? හත්වෙනි එකේ කියනවා below the average mark of each subject find the number of students who got more than 50 for that subject. use the countif function. ඒ කියන්නේ මේක හොයන්න කියනවා මේ subject එකට යටින් ලකුණු 50ට වැඩි ගත්ත ළමයි කී දෙනෙක් ඉන්නවද කියලා. right ඒකට count if කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න. count if කියන ෆන්ක්ෂන් එක කියන්නේ condition එක තමයි marks greater than 50 වෙන්න ඕනේ. ලකුණු 50ට වැඩි වෙන්න ඕනේ. ඒ ගාන count කරගන්න ඕනේ. students ගාන count කරගන්න ඕනේ. කොහොමද ඒක කරන්නේ? ඒ කියන්නේ ලකුණු 50ට වැඩි ගත්ත ළමයි ගාන count කරගන්න ඕනේ. right කොහොමද කරන්නේ? චුට්ටක් බලන්නකො විනාඩි 5ක් දෙන්නම් ඔය දෙක කරන්න බලන්න. okay කියන්නේ count if කියන ෆන්ක්ෂන් එක යූස් කරන්නලු. ඒකෙන් බලන්න කියලා තියෙනවා ලකුණු 50ට වැඩි ගත්ත ළමයි කී දෙනෙක් ඉන්නවද කියලා. right මෙහෙමයි කරන්නේ. දැන් මම මෙතන තමයි උත්තරේ ඕන කියලා දන්නකො මෙතෙන්ද. formulas වලට ගිහිල්ලා insert function වලින් count if කියන ෆන්ක්ෂන් එක count if right count if right C අකුරෙන් පටන් ගන්න count if කියන ෆන්ක්ෂන් එක. right මෙන්න මේක count if කරලා okay කරනවා. right range එක දෙනවා මෙන්න මේ range එක. මේ ලකුණු වලින් හොයන්නේ B4 ඉඳලා B10 දක්වා. B4 ඉඳන් B10 දක්වා. criteria එක තමයි මොකද්ද? 50ට වැඩිය වැඩි වෙන්න ඕනේ. greater than 50. 50ට වැඩිය වැඩි වෙන්න ඕනේ. range එක B4 ඉඳලා B10 දක්වා criteria එක 50ට වැඩිය වැඩි වෙන්න ඕනේ. right okay කරනවා මේ. තමයි හතර දෙන්නයි. අවශ්‍ය නම් මට මේක වෙනස් කරලා බලන්න පුළුවන්. දැන් උදාහරණයක් මේ 60 කියන එක 50ට වැඩිනේ. ඒතකොට ඒක කවුන්ට් වෙලා. මම ඕක 40 කරනවා. ළමයි 3 දෙනයි මේ. මම 26 කියන එක වැඩි කරනවා. 80 වගේ කරනවා. ඒතකොට මේ 50ට වැඩි ළමයි ගන්න වෙයි. මම මෙතෙන්ට ආපහු කරලා පෙන්නන්නම්. insert function වලින් මම පාවිච්චි කරන්නේ count if කියන function එක. count if කියන එක. right count if කියන function එක. ඉතින් අතන මෙතනින් මේක හොයන්න ඕනෙත් නෑ. මම type කරලා ගන්නත් පුළුවන් count if කියන එක. okay කරලා range එක. කොයි range එකේද? කියන්නේ මොන numbers වලින්ද? මෙන්න මේ numbers වලින්.
D4 ඉඳලා D10 දක්වා තියෙන numbers D4 to D10 criteria එක මොකද්ද criteria එක තමයි මම කියනවා greater than 50 50ට වැඩිය වැඩි නම් 50ට වැඩිය වැඩි නම් ඒ නමයි ටික තමයි count කරන්න කියන්නේ greater than 50 කරලා okay කරනවා right මට මේක ලියලා කරන්න පුළුවන් සමාන කිරීමේ ලකුණ තමයි count if right මෙතන count if range එක මෙන්න මේ range එක right මෙන්න මේ range එකේ තියෙන ළමයි F4 ඉඳලා F10 දක්වා right range එක කමාවක් දාලා මට criteria එක දෙන්න පුළුවන් criteria එක double quotation ඇතුළේ දීලා බලන්න පුළුවන් අවශ්‍ය නම් double quotation එක දාලා greater than 50 quotation එක වහලා bracket එක වහනවා කොහොමද කරන්නේ මම ආයෙත් මේකේ පෙන්නන්න සමාන කිරීමේ ලකුණ දැම්ම count if CO කියලා type කරා නම් functions ටික පෙන්නනවා CO වලින් තියෙන මේ C type කරා නම් ඇති නමුත් ඒක ගොඩාක් එනවා මම CO වලින් දැම්මොත් CO වලින් තියෙන ටික පෙන්නනවා මේ count if right මෙන්න මේ numbers range එකේ කොහෙද H4 ඉඳලා H10 දක්වා කමාවක් දාලා right double quotation තුල ලියනවා වඩා හොඳයි double quotation එක දාලා මම කියනවා greater than 50 නම් 50ට වැඩි නම් quotation එක වහනවා bracket එක වහනවා right enter right 50ට වැඩිය ලකුණු ගත්ත ළමයි ගාන right number of students who score greater than 50 කියන එක තමයි අත්‍තරම ඔය හොයලා තියෙන්නේ right කොහොමද maximum minimum calculate කරන්නේ මෙතන මම කොහොමද maximum marks මෙතන හොයනවා minimum marks right maximum marks වලට දෙනවා max කියලා function එකක් right right මම හොයනවා maximum marks insert function වලින් max කියන function එක max right max function එක ගත්තා කොයි numbers වලද මෙන්න මේ numbers වල B4 ඉඳලා B10 දක්වා maximum mark okay කරා මට එකම අනිත් ඒවාට පාවිච්චි කරන්න පුළුවන් මේ තැන් වල නෑ නේ grades නේ තියෙන්නේ right minimum marks එකත් min කියන function එක ගන්න minimum right min කියලා type කරලා මේ minimum right ඒක අරගෙන මේ numbers ටික select කරනවා right B4 to B10 close කරලා enter කරනවා right maximum minimum right maximum marks are minimum marks එක students ලා ගත්ත right ඊට පස්සේ මේක කියනවා below the column indicating whether student has passed or failed in cell L11 display the number of students who have passed using countif function මෙන්න මේ L11 කියන cell එකේ මේකේ පෙන්නන්නලු pass වෙච්ච ළමයි ගන්න දැන් මේක නම් අපි ලකුණු වෙනස් කරලා ඔක්කොමලා පාස් කියලා වෙලා තියෙන අපි කීපයක් අවශ්‍ය නම් වෙනස් කරමු right දැන් උදාහරණයක් මෙන්න මේ වගේ නම්බර් එකක් අපි හිතමු 30 කියලා. එතකොට යා fail right අපි numbers ටිකක් වෙනස් කරලා ගමු right ඒ කියන්නේ number of students count කරන්න තියෙන්නේ number of pass student දැන් මේකේ pass student ලා මෙතන 3යි 4යි 5ක් ඉන්නවා සම්පූර්ණයෙන් 7 දෙනෙක් නේද කොහොමද ඒක කරන්නේ countif කියන function එක පාවිච්චි කරන්න කියලා කියන්නේ L11 වලට ගන්න කියලා තියෙන්නේ indicating whether student has passed or failed L11 display the number of students who have passed right ඒ කියන්නේ number of students who have passed වෙච්ච ළමයි ගන්න L11 කියන එකට ගන්න කියලා කියනවා ඒත් අපිට ඕන නම් මෙතන දාන්න පුළුවන් label එකක් number of passed students number of past student right එතකොට මෙතන දානවා කොහොමද ගන්න past student වල ගන්න countf කියන එක පාවිච්චි කරන්න කියලා කියන්නේ formulas insert function වල countf කියන එක countf කියන function එක right countf කියලා okay කරමු right මොකද්ද range එක මෙන්න මේ ටික right range එක criteria එක තමයි equal වෙන්න ඕනේ මම මෙන්න දෙන වචනෙට මොකටද pass කියන මේ තියෙන එක මම දාලා pass right pass කියන එකට සමාන වෙන්න ඕනේ මට ඕන මේ equal sign එක අතරම අවශ්‍ය නැහැ pass right ඒ output එක පෙන්නන උතර 5යි හරිනේ 3යි 4යි 5යි
කරලා ඕකේ කරනවා පාස් ස්ටුඩන්ට්ස්ලා ගන්න කොහොමද දෙන්නේ මට මේක ඉන්සර්ට් ෆන්ක්ෂන් වලට ගිහිල්ලා ක්‍රයිටේරියා එක පාස් රේන්ජ් එක මේ L4 ලා ඉඳලා L10 L4 to L10 ක්‍රයිටේරියා එක පාස් කියලා තියෙන කවුන්ට් එක හරි සමාන කිරීම දාන්න අවශ්‍ය නැහැ මේකේ ඕකේ කරනවා right අපි ගත්තොත් එහෙම මෙතන මේක වෙනස් වුණොත් දැන් උදාහරණයකට මේ ළමයා ෆේල් කියලා આવොත් රයිට් මම හිතමු මෙයාගේ මාක්ස් වෙනස් වුණා මේක 30 වුණා මේකත් 40 වගේ වුණා එතකොට එයා ෆේල් එතන මේ number of fast students ලා 4 රයිට් දැන් මෙයාගේ ලකුණු අපි හිතමු වැඩි වුණා කියලා 90යි නේ එතකොට මෙයා පාස් එතකොට number of fast students ලා 5 රයිට් ඒ වගේ ෆෝමියුලා ෆන්ක්ෂන් එකක් හරි ෆෝමියුලා එකක් පාවිච්චි කරලා තියෙනවා නම් මේක අපි දෙන ඉන්පුට්ස් වලට අනුව මේක අප්ඩේට් වෙනවා රයිට් ඒ විදිහට අප්ඩේට් කරගන්න පුළුවන් රයිට් උදාහරණයක කියන්නේ percentage of students who have passed the exam right ඒ කියන්නේ exam එක pass වෙච්ච student ලගේ percentage එක දැන් මේ pass student ලා ගන්න 5 number of students ලා ගන්න කොහොමද අපි ගන්නෙ right ඒ කියන්නේ pass or fail ඔක්කොම ටික නේද අපිට පුළුවන් ඕන නම් මේ දෙක select කරලා count කියන function එකෙන් number of students ලා හොයන්න number of students number of students right ඒක දැන් සාමාන්‍යයෙන් අපි count කියන function එක ගත්තොත් count කියන function එක ගත්තොත් right count කියන function එක count කියන එකේදී මේක count කරන්නේ count the number of cells in a range that contain numbers තියෙන cell range එක තමයි count කරන්නේ. ඒතර අපි count කරන මේ average එක කී දෙනෙක්ද තියෙනවද? ඒ කියන්නේ විභාගෙට ලියපු හැමෝටම average එක තියෙනවානේ. මම K4 වල ඉඳන් K10 දක්වා තියෙන ළමයිගේ average එක calculate කරනවා. right එතකොට ළමයි ගන්න right number of numbers මෙතන ඉඳන් මෙතන තියෙන numbers ගන්න මේ calculate කරේ. දැන් ඒ කියන්නේ උදාහරණයකට මෙතන එක ළමයෙක් ඉඳලා එයා absent නම් right හිතන්නකෝ තව එක් කවුරු හරි ළමයෙක් හිටියක් කියලා මෙහෙම ලක්මාල් එයා absent right මේ ටික ඔක්කොම මම දාන්නේ absent කියලා right දැන් මේ average කියන එකට මම දානවා absent එතකොට මෙතන 8 දෙනෙක් හිටියද right මෙතන ඉඳන් මෙතන 8 දෙනෙක් හිටියද මෙතන දන්නවා 4යි මෙතන 4යි 8යි මේක absent ඒ කියන්නේ මෙයා number of students වල count වෙන්නේ නැහැ විභාගෙට ලියපු ළමයෙක් නෙමෙයි right එතකොට මෙයා count කරන්නේ මේ average එක තියෙන ඉලක්කම් ගන්න right right ඒක අපි average කියන එක ගත්තා right එතකොට number of students ලා 7යි number of fast students ලා 5යි මේක percentage එක මට පුළුවන් මෙතන pass percentage එක calculate කරන්න කොහොමද percentage of number of percentage of pass the exam right ඒ කියන්නේ සම්පූර්ණ පාස් වෙච්ච ළමයි ගන්න 5යි ඒක බෙදෙනවා 7යි right කොහොමද මම මේක සමාන කිරීම ලකුණු දැම්මා මෙන්න මේ නම්බර එක බෙදෙනවා මේකෙන් right එතකොට එන්නේ අතන රේෂියෝ එක ඔක වැඩි කරන්න ඕනේ c right ඒ කියන්නේ මේක වරහනක් දාලා අපි මේක percentage එකක් විදිහට ගන්න නිසා මම මේක c එකෙන් වැඩි කරනවා 71ක් විතර පාස් වෙලා තියෙනවා right එහෙම නැත්නම් මේ ෆෝමියුලාස් දෙකම මට ලියලා කරන්න පුළුවන් මෙතන right දැන් එතන අපි count f කියන එක පාවිච්චි කරලා තියෙනවා count කියන එක පාවිච්චි කරලා තියෙනවා මෙතන මට ඔය දෙකම ලියලා කරන්න පුළුවන් right ට බලාගන්න සමාන කිරීම ලකුණු දැම්මා එතකොට උඩින් එන්නේ උඩට එන්න ඕනේ count if කියන function එක මම දානවා count if මොකද්ද count කරන ඉස්සලාම range එක දෙන්නේ මෙන්න මේ range එකේ කවුද හොයන්න අපි pass student ලා ගන්න pass student ලා ගන්න right ඒක නම් උඩින් කරේ right එතකොට 5යි එතකොට ඔය formula එකේ මේක බෙදන්න ඕනේ count එකේ number of student ලා count එක ගන්න මම average එක පාවිච්චි කරලා ඒ කියන්නේ average එකේ ඉලක්කම් කීයක් තියෙනවද right right ඔන්නතර percentage එක ආවා ඕක මම තව වරහනක් දාලා එහෙම නැත්නම් මේක 100න් වැඩි කරත් හරි උඩින් එන එක 100න් වැඩි කරත් හරි එහෙමත් නැත්නම් අපිට රේෂියෝ එකක් ඇවිල්ලා තියෙනවා නම් අපිට මේ ෆෝමැට් එක දාන්න පුළුවන් මේ නම්බර් ෆෝමැට් එක අපිට වෙනස් කරන්න පුළුවන් percentage විදිහට right අපි බලමු මේ තියෙන්නේ percentage right එතකොට මෙයා 100න් වැඩි කරලා ගන්නවා මේ percentage එක. ඒ කියන්නේ මේක percentage එක විදිහට ගන්නවා මේ percentage right උඩේකත් අතරම අපි 100න් වැඩි කරන්න ඕනේ නැහැ right 100න් වැඩි කරත් උත්තරේ එනවා නමුත් අපිට පුළුවන් මේක number of students divide by number of fast students divide by number of students answer එක ඇවිල්ලා තියෙනවා
right මේක මම percentage එක විදිහට ගන්නවා මේකේ percentage එක right ඒ විදිහට මට පුළුවන් මේක ලේසියෙන්ම percentage එක calculate කරගන්න හරි හරි ඒ විදිහට මට පුළුවන් මේ exercise එකේ මේ ප්‍රශ්නේ කරන්න ඉතින් කාටවත් ප්‍රශ්නයක් තියෙනවා මට WhatsApp message එකක් දාන්න මම මේක වීඩියෝ එකත් අප්ලෝඩ් කරන්නම් තනියම කරන්න try කරන්න මේ තියෙන හැම ප්‍රශ්නයක්. ඒත් තමයි ඔයාලට මේක කරගන්න තනියම කරගන්න පුළුවන් වෙන්නේ.